ඔයාගේ ස්ට්‍රීම් එකටත් ලයිව් අප්ඩේට් වෙන සබ්ස්ක්‍රයිබර් කවුන්ට් එක දාමුද? ඔයා ඔයාගේ YouTube studio එකට එන්න. YouTube studio එකට ආවට පස්සේ ඔයාට පුළුවන් මෙතන ඇනලිටික්ස් වලට යන්න. ඊට පස්සේ ඔයා එන්න See live count කියන එකට. ඊට පස්සේ ඔයාගේ සබ්ස්ක්‍රයිබර් කවුන්ට් එක පෙන්නනවා. ඔයාට තියෙන්න මේ උඩ URL එක කොපි කරගන්න. මම ඊට පස්සේ යනවා OBS එකට. OBS එකට ගිහිල්ලා මම මෙතනින් ගන්නවා දැන් මගේ ලයිව් ඔන් කියන සීන් එකට තමයි ඕනේ. එතකොට මම මේ සීන් එක ඇතුලේ සෝස් එකක් හදාගන්නවා, බ්‍රවුසර් සෝස් එක. දීලා මම ඕකේ කරනවා. ඕකේ කරලා මෙතන මම ලින්ක් එක පේස්ට් කරනවා. මෙතන මම දෙන්නම් 1920යි 1080. ඊට මං ඕකේ කරනවා. ඕකේ කරාට පස්සේ ඔයාලට පෙන්වනවා මෙතන ලොගින් වෙන්න. ඔයාගේ channel එකට ලොග් වෙන්න ඕනේ ඔයා ආයේ. මොකද මේක අපි වෙන බ්‍රවුසර් එකක් විදිහට යන්නේ. එතකොට ඇක්සස් හම්බෙන්නේ නෑ. මේකට ඔයා ලොග් වෙන්න ඕනේ. ඉතින් මේකෙදි ඔයාලට පුළුවන් මෙතන ඉන්ටරැක්ට් කියන එක ක්ලික් කරන්න. ඉන්ටරැක්ට් දුන්නම අපිට මේ වින්ඩෝ එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේ මෙතන පාස්වර්ඩ් ගහන, ඊමේල් ගහන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතනින් ලොග් වුණාට පස්සේ ඔයගොල්ලන්ගේ channel එක සිලෙක්ට් කරන්න ඕනේ. channel එක සිලෙක්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ගේ සබ්ස්ක්‍රයිබර් කවුන්ට් එක, ලයිව් කවුන්ට් එක මෙතන පෙන්නනවා ඔයගොල්ලන්ගේ ස්ටුඩියෝ එකේ වගේ. රයිට්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක ක්ලෝස් කරගන්න ඉන්ටරැක්ෂන් එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕල්ට් එක ප්‍රෙස් කරගෙන මෙන්න මේක අවශ්‍ය ගානට කට් කරගන්න එක. මෙන්න මේ ගානට කට් කරගන්න. ඔයගොල්ලන් සබ්ස්ක්‍රයිබර් කියන එක ඕන නම් තියාගන්න, මං ඒකත් කට් කරනවා. කට් කරලා මෙන්න මෙහෙම. දැන් මෙන්න මේ ගානට වගේ ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. පොඩි කරන්න ඕන නම් පොඩි කරගන්න පුළුවන්. මේකෙදි බැක්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා ඔයගොල්ලන්ට කළු පාට, මං ඒක පෙන්නන්නම්. රයිට්. මම මේකට කලර් එකක් දාගත්තා ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන හින්දා මේ බැක්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා මේකේ. දැන් බැක්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න ඔයගොල්ලන්ට පුළුවන්. මෙතන මේ ඔයගොල්ලෝ ගත්ත සෝස් එකට යන්න, ඒකේ ෆිල්ටර්ස් යන්න. ෆිල්ටර්ස් ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ඇඩ් කරන්න කලර් කී කියන ෆිල්ටර් එක. මෙතනින් ඇඩ් කරන්න, ඕකේ කරන්න. ඕකේ කරලා ඊට පස්සේ ඔයාට මෙතන ග්‍රීන් තියෙන එක දෙන්න පුළුවන් කස්ටම් කලර් දීලා ඕගොල්ලෝගේ ඒක පෙන්නන කලර් එක දෙන්න. දැන් මගේ තියෙන බ්ලැක් එකක්. YouTube එකේ වයිට් තීම් එක නම් දාලා තියෙන ඔයගොල්ලන්ගේ වයිට් මෙතන පෙන්නන්නේ. මං ඩාර්ක් තීම් එක පාවිච්චි කරන හින්දා තමයි මගේ මෙතන බ්ලැක් එක පෙන්නන්නේ. මං ඒක බ්ලැක් දාගන්නවා, දාලා ඕකේ කරනවා. ඕකේ කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා බැක්ග්‍රවුන්ඩ් එක අයින් වෙනවා. මේකේ අර හොඳටම අයින් වුණ නැත්තේ ඒක බ්ලැක් නෙමෙයි එතන තියෙන්නේ, ඒක ඩාර්ක් කලර් එකක් තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන මං ඒක මෙතනින් හදාගත්තේ අපේ කළුම නෙමෙයි තියෙන්නේ, පොඩ්ඩක් ලා පාට එකක් තියෙන්නේ ඩාර්ක් කිව්වට. ඒක පොඩ්ඩක් උඩට කරාම හරි ගියා. රයිට්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක ඔහොම තියන්න පුළුවන්, නැත්තම් මේකට මොකක් හරි ෆිල්ටර් එකක් දාන්න YouTube logo එක ඉස්සරහින් දාලා ලස්සනට ඔයගොල්ලන්ගේ ලයිව් කවුන්ට් එක ඔයගොල්ලන්ගේ ස්ට්‍රීම් එකේ ඩිස්ප්ලේ කරන්න ඔයගොල්ලන්ට පුළුවන්.